අයිබෝවන් සුබ උදෑසනක් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති සමගින් මම දුමින්ද ලක්මාල් ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත මහවුන්දලා ගන්න හැම අසීරු තීරණයකම අසීරුව මහජනතාව පිට පැටවෙද්දී මැති ඇමති ජනපති අගමැතිලට බලපාපු එකම හෝ අමාරු තීරණයක් තියෙනවා නම් අපට කියන්න කියලා අද ටෙලිවැකියෙන් වසරේ පළමු කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුව ඊයේ පැවැත්ුණා. එහිදී ඉහළ ගිය වැඩ් බද්ද පිළිබඳව මාධ්‍යවේදී අමාත්‍ය බන්දුරු ගුණවර්ධනගෙන් ප්‍රශ්න කර සිටියා. වෙනත් ක්‍රමෝස්සේ රාජ්‍ය ආදායම ඉහළ දැමීමට හැකි පළමු අවස්ථාවේදීම එහි සහනය වැඩ්බදු ඉහළ දැමීම නිසා පීඩාවට පත් ජනතාවට ලබා දෙන බවයි අමාත්‍යවරයා සඳහන් කළේ. සියලු දෙනාට සුබ නව වසරක් වේවා කියලා ප්‍රථමයෙන් ප්‍රාර්ථනා කරනවා. පිටරන් සුබ අවුරුද්දක් කියන්න බෑ මත්තම ඔබතුමා සුබ අවුරුද්දක් කිව්වට වැට් එක පටවලා වැට් මගුලේ පැටලිලා ඉන්නේ ජනවාරි මාසේ පළවෙනිදා සිට හැම දෙයකටම මේ වැට් එක ඇවිල්ලා. කන බොන දේවල් වලින් විතරක්වත් මේක අයින් කරලා දෙන්න බෑ දෙමෙතුමනේ. ඒ සත පහකටවත් ගාණක් ගන්න නැත්තේ මේ වැට් එක සම්බන්ධයෙන් ජනතාව විඳින දුක සම්බන්ධයෙන්. පීඩාව නොදිනුවත් නෙමෙයි වැට් ගලපලා තියෙන්නේ. ප්‍රාථමික ගිණුමේ ශේෂයක් ඇති කරගන්න ඕනේ. ඒකට තමයි වැට් වල ගැලපුම කළා තියෙන්නේ. වෙන විකල්ප ඇති වුණොත් ඊයේ මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා කීව දැන් අපි වෙනත් ක්‍රම වලින් ඔය ආදායම වැඩි කරලා පෙන්නුවොත් ප්‍රථමයෙන්ම සාහන සලසන්නේ ජීවන බර අඩු කිරීම සඳහා වෙන වැට් සංශෝධන වලට බොහෝ අත්‍යවශ්‍ය පරිභෝජන භාණ්ඩ වලට බදු නැහැ සහ තිරිඟු පිටි ලදරු කිරි පිටි බටහිර ඖෂධ දේශීය ඖෂධ යුනානි ඖෂධ භූමි තෙල් හෙළවලු පළතුරු මේ කිසි දෙයකට වැට් නැහැ තේවලට රබර් වලට වැට් නැහැ වැට් තිබුණා 115 118ක් වෙලා නැහැ 18ක් වෙලා තියෙන්නේ සියලුම භාණ්ඩ වලට නෙමෙයි භාණ්ඩ වර්ග 91කට විතරයි මම දැක්ක බස් ගාස්තු සියල්ල වැඩි වෙනවා කියලා බස් ගාස්තු තීරණය කරන්නේ ජාතික ගමනාගමන කොමිසම තෙල් මිල වැඩිවීමේ ප්‍රතිශතයක් තියෙනවා ගාස්තු වැඩි වෙන ඒ ප්‍රතිශතයට තෙල් මිල වැඩි වෙලා නැහැ ඒ නිසා බස් ගාස්තු වල කිසිදු වෙනසක් වෙන්නේ නැහැ මම ඊයේ දැනුම් දුන්නා කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරන දුම්රිය ගාස්තු ත්‍රිරෝද රථ ගාස්තු කාර්යාල වාහන වල ගාස්තු පාසල් ලමුන්ගෙන යාමේ වෑන් වල ගාස්තු යනාදිය සියල්ල තීරණය කිරීමේ බලය ජාතික ගමනාගමන කොමිසමට දෙන්න කියලා. අපි ඒක මාසයක් විතර ඇතුළත කරලා දෙන්නම්. ඒ ඔබතුමා සදාන් කරපු ආකාරයට ඔය ගැළපීම නම් අපිට තේරෙන්නේ නැහැ මත්තු මලතුරු ටිකක් අපි ගන්න ගියා නම් තේකොළ ටිකක් ගන්න ගියා නම් අපි ගන්න එකට වැට් එක ගෙවන්න ඕනේ. අපි තේ දළු අමුෙන් දාලා තේ බොන්නේ නැහනේ. එතකොට වැට් එක නැහැ. තේකොළ උනාට පස්සේ වැට් එක තියෙනවා නිෂ්පාදනය කරලා පැකට් එකට අහුරලා ආවට පස්සේ වැට් එක අනිවාර්යයෙන්ම ගෙවන්න ඕනේ. ඔබ කිව්වේ ඒක හරි. තේ දළු වශයෙන් ගත්තාම බදු නැහැ. තේ පැකට් විදියට ගත්තාම ඒකට අගයක් එකතු වෙලා තියෙන නිසා එකතු වෙන අගයට වැට් එකක් තියෙනවා. ඒ වැට් මූලදර. වැට් පැනවීම ගැන විවිධ පාර්ශවයෙන් පළ කළ අදහස් දැන්. අවුරුදු 18ට වැඩි සෑම පුරවැසියෙක්ම බදු ගෙවන්නෙකු ලෙස හඳුනා ගැනීමට ලියාපදිංචි වීම අවශ්‍ය වෙනවා. තමන් ලියාපදිංචි වීම අනිවාර්යෙන්ම බදු ගෙවන්නෙකු බවට පත් වෙන්නේ නැහැ. එවගේම තමන්ගේ වාර්ෂික ආදායම ලක්ෂ 12 ඉක්මවනවා නම් බදු නිදහස් සීමාව ඉක්මවා ආදායමක් ලබනවා නම් ඔහු හෝ ඇය හෝ ඒ ආයතනය බදු ගෙවීමට හඳුනාගත් ආයතනයක් බවට පත් වෙනවා. මම දැක්ක එකෙක් කියනවා දැන් මේ වැට් එක ගැන කතා කරුවොත් හිරේ දානවලු. මේක මෙයාලගේ අම්මක තාත්තා කරටද මේක? එහෙම හිරේ දාන්න. ඒක මේ ජනමතයක් නැති කට්ටියට ඇවිල්ලා එහෙම මේ හමුදාව දාලා පොලිසිය දාලා මේව කරන්න බෑ. මතක තියාගන්න ඕන ඔයිට වැඩිය පැසිස්ට්වාදී ඒකාධිපතියෙක් වෙලා හිටපු ගෝඨාභය රාජපක්ෂට මොකද්ද වුනේ කියලා. හරියට අපි ගියත් දොරක් උගස් කළා නැහැට අරන් තිනවනම් අපිට සිද්ධ වෙනවා ළමයා බයන්නේ කියන එක අඩු කරන්න. කාර් එක පාවිච්චි කරන එක නවත්තලා බස් එකේ යන්න. හැබැයි අපි හැම ගිහිලා ණය ගෙව්වම අපි ආර්ථික වශයෙන් ශක්තිමත් වෙනවා. ඒ වගේ වැඩ පිළිවෙලක අපි යන්නේ මේ. මේක අමාරුයි. මේ රටේ ජීවන වියදම දිගින් දිගටම වැඩි වෙමින් පවතින්නේ. මේ රටේ අපනයන කඩා වැටෙමින් පවතින්නේ. මේ රටේ ලක්ෂ ගානකට ජනතාවට රස්සා නැති වෙලා තියෙන්නේ. මිනිසුන්ට ජීවත් වෙන්න බෑ, තුන් වෙල කන්න බෑ. රෝගීන්ට අවශ්‍ය වෙන උපකරණ එවැනි දේවල් සඳහා වැට්ටගේ එකතු කිරීම ඉතාමත්ම අසාධාරණ ක්‍රියාවක් බව තමයි අපිට කියන්න තියෙන්නේ. මේ වන විට රෝහල් කාර්ය මණ්ඩලය පැත්තෙන් ගත්තත් ඔවුන්ට ජීවත් වීම අතිශය දුෂ්කර කරලා තිබුණා. මකර කෑල්ලේ ගම්බෝතලේ කවකොට පෙට්ටිය අඩිරූල ඉඳන්ම දැන් මේ වැට් එක වදිනවා. නිෂ්පාදකයෝ අපිට සතා කරලා කියන්නේ අභ්‍යාස පොතක් ගැනීමේදී උන් අමුද්‍රව්‍ය ගන්නවා. දැන් අමුද ගන්න අමුද්‍රව්‍ය තීන්ත වලටත් වැට් එක, කොලේටත් වැට් එක, සියල්ලටම වැට් එක. දැන්ටමත් අපි දන්නවා දැන් මේ පොත් ලයිස්තුවක් ගන්න දෙමව්පියට රුපියල් 25000ක් 20000ක් ඊදම් ගන්න පුළුවන්ද? සපත්තු කුට්ටමක් ගන්න පුළුවන්ද 5000කට අඩුවෙන්? බදු ක්‍රමවේදයේ අවසාන වශයෙන් ඉලක්කගත වෙලා තියෙන්නේ වැටුපක් ලැබෙන වෘත්තිකයන් පමණයි. ඔවුන්ගෙන් ඉතා අධික බදු බරක් අය කරන තත්ත්වයක්
තියෙනවා. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ සෞඛ්‍ය වෘත්තිකයන් විශේෂඥ වෛද්‍යවරුන්, ඒ වගේම විශ්වවිද්‍යාල ආචාර්යවරුන්, වෛද්‍ය පීඨ ආචාර්යවරුන් විශාල වශයෙන් රටහරයාමක් අපි දකින්න ලැබෙනවා. මේ ලැබුවා වූ අලුත් අවුරුද්ද මේ පාරිභෝගික ජනතාව මේ රටේ 2.2 ලක්ෂයක් වෙච්ච ජනතාවට වාසිදායක වාසනාවන්ත සුබ නව වසරක් නෙමෙයි අසුබ නව වසරක්. මේ දෙසැම්බර් 31 මැදම රාත්‍රියේ නත්තල් සියා සමානව රනිල් මුක්තද්දිනල්ල තිව්වා වැට් බදු ඇතුළු බදු මල්ලක් ජනතාවගේ බඩ උඩින් තිව්වා. බඩ උඩින් තියපු මල්ලෙන් බොක්ක සියල්ලම යට වෙලා ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා බඩ හිස් වෙනවා මේ අවුරුද්දේ ඉඳලා. අර සින්දුවේදී කියනවා නම් ඔබතුමත් පස්පාරක් අගමැතිකමට ඇඳා අන්තිමට පොහට්ටුවේ පිහිටෙන් ජනාධිපතිකමටත් ඇඳා කාටත් අමතක නොවෙන ඔයා රනිලියා කියලා දන්නවා. නමුත් මතක තියාගන්න මේ රටේ දේශපාලනයට නැතුවම බැරි චරිතයක් නෙමෙයි ඔයා. ඔබතුමාට හැඟීමක් නැහැ රටේ ජනතාවගේ ආර්ථික ප්‍රශ්න කොච්චර උග්‍රද කියලා. පිරිපහදු කරපු බැරල් එකක් කොළඹ වරායට ආපු මිල රුපියල් වලින් ගණනය කරනකොට රුපියල් 180ක් පමණයි වෙන්නේ. ඒ අනුව 346ක් වෙච්ච පෙට්‍රල් ලීටරය ගැටලුවකින් තොරව රුපියල් 15කින් අඩු කළ යුතුයි. ඒ සූත්‍රයටම අනුවයි ඩීසල් මිලක් සංශෝධනය කරන්න ඕන. ඩීසල් ලීටරයක් රුපියල් 12ත් 15ක් අතර පැරණිගත්තු මිල අනුව ඊයේ සංශෝධනය කළ යුතු තිබුණා. ජනතාවගේ වැට් බර අඩු කරා කියලා අපේ පක්ෂ නායකින්ට විරුද්ධව ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුවක් ගත්තා. හැබැයි අපි සන්තෝසයි අපේ නායකයෝ කවදාවත් වංචා දූෂණ කරා කියලා නෙමෙයි ජනතාවට සහන දෙන්න ගියා කියලා වරදිකාරයෝ කරපු එක ගැන අපිට ආඩම්බරයක් තියෙනවා. මේ දැන් ඉන්න රනිල් රාජපක්ෂ ආණ්ඩුවත් හම්බ කරන්න හදන්නේ ජනතාවගේ මූත්‍රා ටිකුණුයි මලපහ ටිකුණුයි. කොළඹ කොටුවේ බස් නැවතුම්පළට යන කාට හරි පොදු වැසිකිළිය පාවිච්චි කරොත් රුපියල් 40ක් ගන්නවා. ඒක තව වැඩි වෙනවා. අපි අහන්නේ දැන් දෙන්න තියෙන ගාණ අනුව මේව නවත්තන්න ඉන්න පුළුවන්ද? දූෂණය, වංචාව, නාස්තිය, අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. අද ලියන්නේ 434 වැනි ටෙලිවැකිය. තෙල් නැග්ගුවා, ගෑස් නැග්ගුවා නේද? 92 පෙට්‍රල් ලීටරයක් රුපියල් 20කින් ඉහළ ගියා. 95 පෙට්‍රල් ලීටරයක් රුපියල් 38කින් ඉහළ ගියා. ඉහළ ගියා නෙමෙයි ඉහළ දැම්මා. ලිට්‍රෝ ගෑස් රුපියල් 685කින් ඉහළ දානකොට ලාෆ් ගෑස් රුපියල් 755කින් වැඩි කරලා නේද? දැන් ඉතින් ආයේ මේ අමුතුවෙන් බිල්ලු මවන්ට දෙයක් නැහැ. පොඩි එකා වුණත් දන්නවා ඉන්ධන වැඩි වෙනකොට ප්‍රවාහන ගාස්තු ඉහළ යනවා කියලා. ප්‍රවාහනය ඉහළ යනකොට බහණ්ඩ මිල ඉහළ යනවා කියලා. රුපියල් 100ට තිබුණු කිරිබත් කෑල්ල අද රුපියල් 120ක් වෙලා. ආය අමුතුවෙන් මේ 118 වැට් එකතු වෙන්න දෙයක් නැහැ. ඊයේ ඉඳලම වැලේ වැල් නැති වෙන්න වැට් එක වදිනවා. හොඳේ දිවයින පත්තරේ උදේ විමලසිරිගේ මෙන්න මේ කාටූනිය සිහිබුද්ධියෙන් බැලුවා නම් තේරේවි අපි වැට් කියන ලෝදිය හැලියේ දැන් උතුරන්න පටන් අරන් කියලා. අපි කොයිම වෙලාවකවත් ලියලා නැහැ, කියලත් නැහැ බදු ගෙවන්ට එපා කියලා. බදු නැතුව රටක් දුවන්ට බෑ කියන එකත් ඕනම තොත්ත බබෙක වුණත් දන්නවා. හොඳේ අපි දිගින් දිගටම ප්‍රශ්න කරමින් සිටින්නේ ජනතාව ගෙවන බදුවල ප්‍රතිලාභ පෙරලා ජනතාවට ලැබෙනවද කියන එකයි. මේක ලෝකයටම ණය වුණු රටක්. මේ දැන් ගොඩ මං ගොඩගත්ත කියන්නේ ආයේ මේ අමුතු විප්ලවයක් කරලා නෙවෙයි. ණයක්වත් ගන්න බැරි තරමට වැටුණු රටට ඔන්න දැන් ආයේ ණය ගන්න පුළුවන් වුණා කියන එක තමයි මේ තාක්කල් සිද්ධ වෙලා තියෙන්නේ. ඒක තමයි ලොකුම දේ. හොඳේ අපි ඇමරිකන් ඩොලර් බිලියන 100ක් විතර ලෝකයට ණය වෙලා මොකද කළේ කියන ප්‍රශ්නය අහන්න තරම් එහි යථාර්ථයේ තේරුම් ගන්න තරම් අනුවන නම් මේ රට ගලව ගන්නවා කියන එක බොරු පුතේ. අදත් මේ දැනුත් මේ ණය සල්ලි වලින් බදු සල්ලි වලින් මහා නිස්කාරණ වියදම් දරන රටක් මේක. එක ඇමැත්තෙක් නඩත්තුවට මොන ධනයක් වියදම් කරනවද කියලා කියන්න. යාන වාහනම කීයක්ද? මේ සුපිරි වාහන, ඒවට ගහන තෙල්, හරිද, ඒවා නඩත්තු කිරීම මේ රටට දරන්න පුළුවන්ද කියලා කියන්න. ජනපති රනිල් කියනවා මම තීරණ ගන්නෙ ජනප්‍රිය වෙන්න නෙවෙයිලු. මම ගන්නෙ අමාරු තීරණලු. දැන් අපිට ඔබෙනුත් ඔබේ මැති ඇමැත්තන්ගෙනුත් අහන්ට තියෙන්නේ ඔහෙලා ගන්න හැම තීරණයකම අමාරුව දැනෙන්නේ කාටද කියලයි. ආ, ඔහෙලා අමාරු තීරණ ගන්නවා කියලා ඒ අමාරුව දනවන්නේ කාටද? අපිට, රටේ සාමාන්‍ය මිනිස්සුන්ට. අපිට කියන්ට ඔය මැති ඇමති මණ්ඩලය කළ එක කැපකිරීමක් කියන්න කිව්වොත් ඇත්තටම ලියනවා අම්මපා.
කිව්වොත් ඇත්තටම ලියනවා සත්තයි ටෙලිවැකි එකට දෙකක් නෙමේ තුන හතරක් ලියන්නම් හරි අපිට කියන්න ඔය ආණ්ඩුවේ මැති ඇමැත්තන්ලා ලේකම්ලා මොන වගේ කැපකිරීම්ද අපි වෙනුවෙන් රට වෙනුවෙන් කළේ කියලා BMW මොන්ටරෝ පෙජරෝ අයින් කළාද එක ඇමැත්තෙකුට වාහන 7-8 ආරක්ෂක දැසි දැස්සන් අඩු කළාද ආ ඒ තියා අඩුම ගානේ ඔය දියවන්නාවේ කෑම බීමවත් අඩු කළාද ආ තමුන්ලගේ මොන වියදමද කැපුවේ කියලා අපිට කියන්නකෝ මොන කැපකිරීමද කළේ කියලා කියන්නකෝ ආ කපන තරමක් කපා ගන්න වෙලා තියෙන්නේ කාටද අපිට ඔහෙලා අමාරු තීරණ කියලා ගන්න තරමක් ගත්ත තීරණ වලින් වුණේ අපිට අර වැල් පාලමේ ආ ඕ ආන්ගේ වැල් පාලමේ ඉඳලා හෙන කළු කුහරයකට ඇද වැටිච්ච එක හරිද දැන් කට්ටියම ඔන්න දැන් එන්ට හදන්නේ මොකද්ද කොහොමද මොකටද රට ගොඩගත්ත කියන බෙරපදේ ගහගෙන එක කට්ටියක් එනවා හොඳේ රට ගොඩ ගන්න බෙරපදේ ගහගෙන තව කට්ටියක් එනවා හොඳේ ඔබ මේ රටේ සබුද්ධික පුරවැසියෙක් නම් මෙන්න මේ ප්‍රශ්නේ විතරක් ඔය එන උන්දලගෙන් අහන්න. ඔහෙලා කොච්චර කල් මේ රටේ දේශපාලනය කළාද? ඔහෙලා කොච්චර කල් බලයේ හිටියද? ඔහෙලා කොච්චර කල් මැති ඇමැතිකම් අගමැතිකම් ජනපතිකම් දැරුවද? එහෙමනම් ඔහෙලා මොනවද මේ රටට කළේ? ඔහෙලා මොනවද තමන්ගේ පහසුකම් කප්පාදු කරගත්තේ? ඔහෙලා මොනවද දූදරුවන්ගේ දැසි දැස්සන්ගේ නෝන මහත්තයලගේ පහසුකම් කප්පාදු කරගත්තේ? හොඳේ මොනවද ඔහෙලගේ පහසුකම් අපි වෙනුවෙන් පරිත්‍යාග කළේ? මොනවද ඔහෙලගේ පහසුකම් අපි වෙනුවෙන් පරිත්‍යාග කළේ? ඕන් මේ ටික විතරක් අහලා පුළුවන් නම් ටෙලිවැකියට කියන්න. ඔව් අපි ලෑස්ති ඔහෙලා කරපු පරිත්‍යාග ටික එක දිගට පෝලිමට අරන් ලියන්න. හොඳේ. ඔව් ඕන් එහෙම හමින් එහෙනම් ඉතින් ටෙලිවැකිය අවසන් කරනවා. හොඳේ. එම පුවතත් සමගින් උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන්. යළිත් හමු වෙමු මධ්‍යාහන 12ට අපගේ දිවා පුවත් විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.